Welcome to Epal channel. Return case guidance. Return case ගැන ගොඩක් කතා කරලා තියෙනවා channel එකේ customer කෙනෙක් ගේ case එකක් handle කරන්නේ කොහොමද? එතකොට refund cases ඔක්කොම. ඉතින් මේක ඒ වගේ එකක් දැකලා handle කරපු එකක් ගැන expression එකක් තමයි තියෙන්නේ සහෝදරයාගේ. ඉතින් මේක ඇත්තටම වැදගත් වෙයි. මොකද ඒ අදාළ තියෙන videos ටිකත් වෙන playlist එකක් තියෙනවා මම mention කරන්නම් හැකියාවක් හම්බුනොත් description එකේ එතකොට බලන්නත් පහසු වෙයි. ඉතින් ඒක හැන්ඩල් කරන එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ රිටර්න් කේස් එකට හැම වෙලේම ආනේ මේක මේ වෙනවනේ කියන එක. ඉතින් එයා thank you note එකක් විදිහට එවලා තියෙනවා. Thank you for preparing us to handle a situation like this. I watch your YouTube videos every day and motivate me to stand up to myself. තමන් විදිහට නැගිටින්න ඒක තමයි බලාපොරොත්තු වෙන්නේ. eBay selling හෝ වේවා මොන හෝ දෙයක් හෝ වේවා තමන්ට තමන් හැටියට නැගිටින්න පුළුවන් නම් ඒක තමයි අවශ්‍ය වෙන්නේ. I got a return case earlier, one of my customer, and resolved it with I got knowledge from your channel. Issue එක තිබිලා තියෙන customer ට full refund එකක් අවලා තියෙනවා, but he is not returning the item to me. I informed the customer that he get the full refund after he returns the item to me. My customer informed me he is unable to due to COVID-19, then agreed to give him a partial refund, but he didn't accept. Tomorrow it's my last day to handle this, and customer blocks me. I have nowhere to contact. At this point I gave a few minutes. I realized that I didn't go anything wrong, so I contacted eBay. Basically යා කියලා තියෙන්නේ right මේකට customer agree වෙලා නැහැ. ඉතින් එයා මේක give up කරන්න නැතුව eBay එක contact කරලා තිනවා. eBay contact කරපු එකත් එයා screenshot එකක් විදිහට එවලා තිනවා. ඉතින් මේක ඇත්තටම අපි හැම වෙලෙම සේල්ස් පස්සේ දුවන එක නෙමෙයි මේවත් මේ වගේ දේවලුත් අපි දැන් පුරුදු වෙන්න ඕන හැන්ඩල් කරන්න ඕන. ඒක තමයි අතුලත් වෙන්නේ. මොකද ඔයා ටෝටල් පැකේජ් එකක් වෙන්න ඕන. ඔයා මේ සේල් කරනවා වගේ කියන රොබෝට් කෙනෙක් නෙමෙයි මේ හැමදේම හැන්ඩල් කරගෙන යන. ඒක තමයි ප්‍රොෆෙෂනලි grow up වෙනවා කියන්නේ. either eBay selling or either වෙන ෆීල්ඩ් එකක ඕන එකක් වුණොත් ඔයා ඒකේ grow up වෙන එක තමයි අවශ්‍ය වෙන්නේ. මොකද ඔයා හරිනම් ඕන කෙනෙක් ඒකට මොනවාද වාට ඒකට මේ අවශ්‍ය කරන උදව්ව ලබා දෙනවා. මෙන්න මේක තමයි යා කියලා තියෙන්නේ eBay එකට මේ දේ කරන්න කියලා. ඉතින් ඒකෙලා තියෙනවා ඕඩර් නම්බර් එක දාලා ඒ ඔක්කොම කියලා අර අවශ්‍ය කරන කලින් මම කිව්වා වගේ එකට තියෙන අවශ්‍යති කරන දී ඉන්ෆර්මේෂන් ටික එයා දීලා තියෙනවා. ඒකට eBay එක දුන්න රිප්ලයි එක තමයි වැදගත් වෙන්නේ. මොකද මේක එයා ජෙනුයින් ඉදිරි කියලා තියෙනවා. මම ගොඩක් වීඩියෝස් වලත් කියලා තියෙනවා මේ ඉදිරි කරා. ඉතින් ඒකයි කියන්නේ හැම වීඩියෝ එකම ඇත්තටම වැදගත්. මොකද හැම එකේම සේල්ස් කරන හැටි, එතකොට මේවා හදන්න හැටි, ඩිස්ක්‍රිප්ෂන් හැම එකක්ම තියෙනවා. ඉතින් මේකත් ඒ වගේම මම නම් හිතන්නේ මේක තමයි සේල්ස් වලට හයි පොයින්ට් එක තමන්ගේ තියාගන්න ඕන ඔන්ලයින් සෙලර් කෙනෙක් විදියටත් අඩුම ගානේ තමන්ගේ සාමාන්‍ය ජීවිතයේදී තමන් ඇත්තටම මේ මොන හරි දෙයක් සෙල් කරනවා ෆිසිකලි මේ වගේ දේවල් තමන්ගේ ඇතුළාන්තේ තියාගන්න. ඒක තමයි තමන් පර්සනලි groom වෙනවා grow up වෙනවා කියන්නේ. right eBay එකේ වල තියෙන මේක මම පොඩ්ඩක් explain කරන්න. Thank you for contacting us eBay regarding the claim opened by the buyer. buyer open කරපු case එකට eBay එක කියනවා right thank you කියලා. I understand that you have offered the buyer partial refund but they need a full refund and it's not unable to send the item back due to COVID. Let me help you on this. Customer ට මේ කියලා තියෙනවා COVID නිසා යට එවන්න බෑ කියලා තියෙනවා. හැබැයි මෙයා genuine විදිහට අපේ මේ සහෝදරයා කියලා තියෙනවා. Here in this case I'm more than happy to let you know that we have refund the buyer from eBay's pocket. eBay එකෙන් තමයි මේක refund එක දීලා තියෙන්නේ. eBay එකත් customerවත් shape up කරගන්නවා, ඔයාම sellerවත් shape up කරගන්නවා. ඔයා loss එකක් වෙන්නේ නැහැ, customer loss එකක් වෙන්නේ නැහැ. eBay එකට buyerවත් අවශ්‍ය වෙනවා, sellerවත් අවශ්‍ය වෙනවා. ඉතින් eBay pocket එකෙන්ම දීලා තියෙනවා. Your funds will be released back to you within 24 hours. යාගේ hold කරලා තියෙන fund එක අපි ඕන කෙනෙක් දන්නවා අපේ funds hold වෙනවා මේ වගේ අවස්ථාවක් වුණා ඒ funds ටිකත් පැය 24ක ඇතුළත අයින් වෙනවා. ඉතින් හිතන්න කොච්චර plus point එකක්ද කියලා eBay pocket එකෙන්ම සල්ලි ටික දෙන. eBay එකෙන් තමයි කියන්නේ right මේක මේ වගේ issue එකක් තියෙනවා ප්‍රශ්නයක් නැහැ අපි අපේ මුදලින් ඒක ගෙවනවා. තමන් කොච්චර ජෙනුවින්ද තමන් කොච්චර හරියට ඇඩ්‍රස් කරනවද බයර්ට සෙලර්ට eBay එකට කියන එක තමන්ගේ ඇක්ටිවිටිස් ටික බැලුවම තේරෙනවා. eBay එක ඒක රෙක්ටිෆයි කරගන්න. ඉතින් මම ඒකයි කියන්නේ පටන් ගන්න කලින් වුණත් මෙම්බර් කෙනෙක් විදිහට ගොඩනගන්න කියන්නේ ඒකයි. ඒගොල්ලෝ ඔක්කොම රිෆර් කරන නිසා. ඉතින් මේකත් ඒ වගේ හොඳ අවස්ථාවක්. හොඳ ඉන්ෆෝමේෂන් එකක් හොඳ දේවල් ටිකක් තමයි අපිට ෂෙයා කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒපු සහෝදරයටත් බොහොම ස්තුතියි ගැන. මේකෙත් තව දාලා තියෙනවා this done as a courtesy to you being an outstanding seller on eBay.
මේක courtesy එකක් විදිහට eBay එකෙන් කරන හොඳ seller කෙනෙක් නිසා. ඒ කියන්නේ යාගේ black mark නැහැ මුකුත් නැහැ හරියට කරගෙන යනවා. අපි හැමදාම කියන්නේ හරියට කරනවා නම් අපිට ඕන දේවල් අපිට අවශ්‍ය වෙලාවෙ ලබා ගන්න පුළුවන්. Outstanding seller of the eBay, when you do right thing, there's eBay always there to back you up. eBay එක හැම වෙලෙම ඉන්නවා. ඉතින් ඒ courtesy එකක් විදිහට කියනවා ආව බෑකප් කරනවා. ඉතින් මීට වඩා දේවල් මොනවාද seller කෙනෙක්ට අවශ්‍ය වෙන්නේ? මම නම් හිතන්නේ ඒක තමයි හොඳම දේ අවශ්‍ය වෙන්නේ eBay seller කෙනෙක් විදිහට. eBay seller කෙනෙක් ගොඩ නැගෙන්න හැම දෙයක්ම හැම වෙලෙම අවශ්‍යතාවය තියෙනවා. With looking into the case, you absolutely no need to worry. eBay case එක කරගෙන ගත්තම ඔයාට worry වෙන්න කිසිම දෙයක් නැහැ, කිසිම අවශ්‍යතාවයක් නැහැ. We are keeping a track of these events. මේ events වල ඒගොල්ලෝ ඔක්කොම track කරගන්නවා. මම කලින් කිව්වා වගේ හැම එකම එක track down කරගන්නවා. පටන් ගත්ත කාලේ ඉඳන් ඔක්කොම එහෙමයි. Be assured, even if something may go wrong, we would be definitely help you to sort it out. මොන හරි වුණොත් eBay එක ඔයාව backup කරනවා. ඉතින් මීට වඩා ඇත්තටම seller කෙනෙක් විදිහට assurance එකක් අවශ්‍ය වෙන්නේ නැහැ කරනවා නම්. හැබැයි වැරදි කරලා, scam කරලා, ඒ වගේ කරනකොට eBay එක ගොඩක් අපි දන්නවා. ඉතින් අපිට එතනින්ම ටටා බයි කියන්න තමයි වෙන්නේ. Thank you for understanding and patience. Have a great day. එම්ම කියලා ඉවර කරනවා. ඉතින් අපිට උනත් දැන් මේක බලන කෙනෙක්ට උනත් පොඩි මේ confidence එකක් ලැබෙයි. තමන් හරියට කරන ඕනම අවස්ථාවක eBay එකේ ඉන්නවා. eBay එකේ pocket එකෙන් සල්ලි ගෙවනවා. අපිට හෙනවන what the hell on earth eBay paying for this? Because you are a good seller, because you are a good member on this community. මේක නිසා ඉතින් ඒ විදියට හැඩ ගැහෙන්න මම ඇත්තටම සතුටු වෙනවා මේ මට තෑන්ක් කරනට වඩා මේක බෙදාගත්ත එකට. මොකද මේක හොඳ ප්ලස් පොයින්ට් එකක් විදියට වෙන කෙනෙක් එක්ක ෂෙයා කරගන්න පුළුවන් වෙන නිසා. ඉතින් channel එක බලන කට්ටියත් එක්ක ෂෙයා කරන්න පුළුවන්. ඒ confidence එක grow up කරගන්න. හැමදේම sales පස්සේ නෙමෙයි අපි යන්න ඕන. just sales විතරක් නම් ඇත්තටම boring මේක. මේක ඇත්තරම කියනවා වගේ ඇත්තරම රහක් තියෙන දෙයක් නේ. සේල්ස් විතරක්ම නෙමෙයි මේකේ තියෙන්න ඕන, ගැටෙන්න ඕන, කස්ටමර්ස්ලත් එක්ක බැන ගන්න තියෙන අවස්ථා අපිට එනවා. ඒක කාම් ඩවුන් වෙන අවස්ථා තියෙනවා. කස්ටමර් බයින් එකට අපි මේ ස්ක්‍රීන් එක ඉස්සරහා බැනලා ටයිප් කරන අවස්ථා තියෙනවා. හොඳම කාම් මැසේජ් එක ඕන තරම් කරලා තියෙනවා. එහෙම තමයි. ඉතින් මේ හැමදේම තිබ්බේ නැත්තම් මේක එක one way train එකක් වගේ. එහෙම නෙමෙයි මේක හැමදේම අඩංගු වෙන්න ඕන මේකේ. හොඳ නරක හැමදේම. ඉතින් සේල්ස් විතරක් නෙමෙයි මේ වගේ දේවලින් හැම වෙලෙම තමන්ගේ මාර්ගය සකස ගන්න කලින් කිව්වා වගේ eBay sales විතර නෙමෙයි හැම දෙයක්ම අඩංගු කරලා. ඉතින් එතන ඇත්තටම හොඳ knowledge හොඳ knowledge එක grow කරගන්න හොඳ point එකක් මේක. ඒක eBay selling වලටත් නෙමෙයි හැම එකටම තමන් හරිනම් තමන් confidence නම් ඕන දෙයක ඕන වෙලාවකදී බය වෙන්න එපා. ඕන දෙයකට address කරන්න. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එකේ පැල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිත ඉදිරියට අපිට ජයන් ජය. and all the very best. bring modern Sri Lanka. Happy selling.